සුබ දවසක් කියලා පිළිගන්නවා NST Bro YouTube channel එකෙන් තවත් අලුත් වීඩියෝ එකක් එකතු වෙලා ඉන්නවා හැම කෙනෙක්වම. ඉතින් අද මග්ගාව තියෙනවා dialog home broadband router එකක්. ඉතින් අපි අද වීඩියෝ එකේදී මේක unbox කරලා බලමු. ඒ වගේම තමයි මේකදී අපිට ලැබෙන දේවල් ගැන අද වීඩියෝ එකේදී කතා කරමු. ඒ වගේම මම අද මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේකේ මිල ගණන්, ඒ වගේම තමයි මේක මිලදී ගන්න පුළුවන් ක්‍රම මේ හැම දෙයක්ම ගැනම. ඒ කියන්නේ මේ home broadband router එකට සම්බන්ධ හැම දෙයක් ගැනම අද වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයත් මේ විදිහේ router එකක් මිලදී ගන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම් අද වීඩියෝ එකට ගොඩක් අදගත්ත වීඩියෝ එකක් වෙයි. ඉතින් ඉක්මනට වීඩියෝ එකට ගිහලා බලමු අපිට මොන විදිහේ දේවල්ද මේකෙදි බලා ගන්න හැකියාවක් ලැබෙන්නේ කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාට වීඩියෝ එක දැක්කේ කියලා හිතනවා නම් ලයික් කරන්න, තාමත් YouTube channel එක subscribe කරලා නැත්නම් පාලකින් රසබට subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම මේ හැපැත්තේ notification bell icon එක click කරලා තමයි මේ අලුත් වීඩියෝ සහ ගාඩ්ම ගන්න හැකියාවක් ලැබෙන්නේ. ඉතින් වැඩි කතා නොකර යන්න අද වීඩියෝ එකට. ඉතින් අපි ඉස්සෙල්ලා මේ router වල මිල ගණන් කතා කරලා ඉමු. ඉතින් ඔයාට මේ ප්‍රධාන ආකාර දෙකකින් මේ router මිලදී ගන්න හැකියාවක් ලැබෙනවා. එක ක්‍රමයක් තමයි prepaid router එක, අනිත් ක්‍රමය තමයි postpaid router එක. ඉතින් මග්ගාව අද තියෙන්නේ මෙන්න මේ prepaid router කියන router වර්ගය. ඉතින් මෙන්න මේක ඔයාට රුපියල් 2990ක් වගේ මුදලකට ඔයාට මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මිලදී ගන්න හැකියාවක් ලැබෙන්නේ 3990කට තිබ්බ router එක. ඉතින් ඔයා postpaid router එකක් මිලදී ගන්න ඉන්නවා නම් ඒකෙදී ඔයාට රුපියල් 1990ක් වගේ මුදලකට තමයි මිලදී ගන්න හැකියාවක් ලැබෙන්නේ. ඉතින් මෙන්න මේක postpaid router එක ගැන කතා කරොත් එමේ ඒක රුපියල් 2990ට තිබ්බ එක තමයි 1990ක් වගේ මුදලකට ඔයාට මිලදී ගන්න හැකියාවක් ලැබෙන්නේ. ඉතින් මෙන්න මේ prepaid router එකට ඔයාට සාමාන්‍ය විදිහට ගෙදරට මිලක් එන්නේ නැහැ. ඒකෙදී ඔයාට සාමාන්‍ය විදිහට ජංගම දුරකථන වලට ඔයා කාඩ් දානවා වගේ ඒකටත් අදාළ data plans වලට අදාළ මුදල ඔයාට recharge කරලා එයාට භාවිතා කරන්න තමයි තියෙන්නේ. ඉතින් postpaid router එකට ඔයාට එහෙම ස්කෙදි කරන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒකෙදි සාමාන්‍ය විදිහට ඔයාට ගෙදරට බිලක් එනවා. ඒවට අනුව ඔයාට ගෙවින් කටයුතු සිදු කරලා ඔයාට භාවිතා කරන්න පුළුවන්. අපි ඉක්මනට මේ router එක unbox කරලා බලමු අපිට මොන විදිහේ දේවල්ද මේකෙදි බලා ගන්න හැකියාවක් ලැබෙන්නේ කියලා. ඉතින් ඔයා මේ dialog home broadband router එක මිලදී ගත්තොත් එහෙම ඔයාට මෙන්න මේ විදිහේ box එකකින් තමයි ඔයාට මිලදී ගන්න හැකියාවක් ලැබෙන්නේ. ඉතින් මේ box එක ගැන කතා කරොත් එහෙම ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ ලස්සන කළු පාට box එකකින් තමයි මේක ආවරණය කරලා තියෙන්නේ. ඉතින් මේකේ box එකේ උඩින්ම ඔයාට බලා ගන්න පුළුවන් dialog broadband කියලා මෙන්න මේ විදිහට highlight කරලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම තමයි ඔයාට මේක යටින් බලා ගන්න පුළුවන් voice enable, ඒ වගේම තමයි 4G powered කියලා මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ටික තමයි අපිට මේකේ ඉස්සරහා බලා ගන්න හැකියාවක් ලැබෙන්නේ. ඉතින් මේක මේ පැත්ත ගත්තොත් එහෙම ඔයාට බලා ගන්න පුළුවන් අපිට ඔයාගේ ෆෝන් එකට dialog self care app එක download කරගන්න කියලා කියනවා. ඉතින් ඔයාට මේ self care app එක download කරගත්තොත් එහෙම ඔයාගේ home broadband account එක manage කරගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් අපි ඉදිරියට මේ ගැන කතා කරමු. ඔයාට පුළුවන් ඔයාගේ ෆෝන් එක Android ෆෝන් එකක් නම් Google Play Store එක හරහා මේ app එක download කරගන්න. එහෙම නැත්නම් ඔයාගේ ෆෝන් එක Apple iPhone එකක් නම් ඔයාට App Store එක හරහා මේ app එක download කරගෙන ඔයාට භාවිතා කරන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් ඔයාට පේනවා ඇති මෙතන මේ විදිහට QR code එකක් තියෙනවා. ඔයාට මේ QR code එක scan කරලා මේ app එක download කරගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් මෙන්න මේ ටික තමයි ඔයාට මේ box එක ගත්තොත් එහෙනම් බලා ගන්න හැකියාවක් ලැබෙන්නේ. අපි ඉක්මනට මේ box එක unbox කරලා බලමු මොන විදිහේ device ද අපිට මේකේ අතුලේ බලා ගන්න හැකියාවක් ලැබෙන්නේ කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට මේ box එක open කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට මේ box එක open කරගන්නවත් එක්කම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ quick guideline එකක් අපිට ලැබිලා තියෙනවා. ඉතින් ඔයා මේ broadband එක සම්බන්ධ කරගද්දී ඔයා අනිවාර්යයෙන්ම මේක බලා ගන්න. ඉතින් මේකේදී ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට රූප සටහන් ආධාරයෙන් මේ විදිහට හැම දෙයක්ම අපිට විස්තර කරලා තියෙනවා. මේකේ තියෙන light පව ඔයාලට පේනවා. ඉතින් මෙන්න මේ විදිහට විස්තර කරලා තියෙනවා. ඉතින් මම මේක මෙන්න මේ විදිහට දැනට පැත්තකින් තියාගන්නවා. ඉතින් මේක මේ විදිහට තියාගත්තට පස්සේ ඔයාලට ඊළඟට බලා ගන්න පුළුවන් අපේ router එක මෙන්න මේ විදිහට ලැබිලා තියෙනවා. ඉතින් මෙන්න මේ router එක මෙන්න මේ විදිහට polythene cover එකකින් ආවරණය කරලා තියෙන්නේ. මම මේක මෙන්න මේ විදිහට එළියට ගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට එළියට ගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ dialog home broadband router එක අපිට ලැබිලා තියෙනවා. ඉතින් මේකේදී ඔයාලට බලා ගන්න පුළුවන් dialog broadband කියලා මේ විදිහට සඳහන් කරලා තියෙනවා. ඒ වගේම Huawei logo එකත් එක්ක Huawei කියලා මේ විදිහට සඳහන් කරලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට උඩින් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට power indicate button එක, ඒ වගේම network indicate button එක, මේ හැම දෙයක්ම ඔයාලට මේ උඩින්ම බලා ගන්න පුළුවන්. ඉතින් මේක මේ විදිහට ගත්තොත් එහෙනම් බලා ගන්න පුළුවන් ඔයාලට මෙතනින් power දෙන තැන, ඒ වගේම තමයි මෙතනින් අර කේබල් සම්බන්ධ කරන හැම තැනකම ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ SIM එක මේකට ඇතුළත් කරන තැන ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මේ පොඩි කෑල්ල මේ විදිහට අයින් කරලා ඔයාලට පුළුවන් ඔයාගේ SIM එක ඇතුළත් කරන්න. ඉතින් මේ විදිහට ඇතුළත් කරලා ඔයාලට මේක භාවිතා කරන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ කප් එක අයින් කරලා ඔයාලට මේකෙදි ලැබෙන ඇන්ටනා දෙක සෙට් කරගන්න හැකියාවක් ලැබෙනවා. ඒ වගේම ඔයාලට මේකෙදි මේ උඩින්ම බලා ගන්න පුළුවන් අපේ power button එක, ඒ වගේම තමයි WPS button එක මේ විදිහට බලා ගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් මම මෙන්න මේ විදිහට router එක මේ විදිහට පැත්තකින් තියාගන්නවා. ඉතින් අපි තවත් බලමු මේකෙදී අපිට තවත් මොනවද හම්බ වෙන්නේ කියලා.
ඉතින් මේක මේ විදිහට අයින් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපිට මේ විදිහේ කේබල් එකක් ලැබිලා තියෙනවා. ඒ වගේම තමයි අපේ ඇන්ටනා දෙක මේ විදිහට ලැබිලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟට අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ රවුටර් එකට පවර් එක දෙන මෙන්න මේ විදිහට පවර් ඇඩැප්ටර් එකක් ලැබිලා තියෙනවා. ඉතින් මෙන්න මේ ටික තමයි අපිට මේ හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් රවුටර් එක මිලදී ගත්තොත් එහෙම ඔයාලට ලබා ගන්න හැකියාවක් ලැබෙන්නේ. ඉතින් මේ රවුටර් එක අන්බොක්ස් කරොත් එහෙම ඔයාලට මෙන්න මේ විදිහේ දේවල් ටිකක් තමයි බලා ගන්න හැකියාවක් ලැබෙන්නේ. ඉතින් ඔයත් මේ විදිහ එකක් මිලදී ගන්න ඉන්නවා නම් ඔයාලට ප්‍රධාන ආකාර දෙකකින් මේක මිලදී ගන්න පුළුවන්. එක ක්‍රමයක් තමයි ඔයාලට පුළුවන් ඔයාගේ dialog පාරිභෝගික සේවා මධ්‍යස්ථානයකට ගිහිල්ලා මේක මිලදී ගන්න. එහෙම නැත්නම් ඔයාලට මේක ඔන්ලයින් ඕඩර් කරලා මිලදී ගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද මේක ඔන්ලයින් ඕඩර් කරලා ඔයාගේ ගෙදරටම ගෙන්න ගන්න කියලා. ඉතින් ඔයා මේක ඔන්ලයින් ඕඩර් කරද්දී ඔයාලට කරන්න තියෙන්නේ Google එකට යන්න. Google එකට ගිහිල්ලා dialog 4G home broadband කියලා ටයිප් කරන්න. ඒ විදිහට ටයිප් කළා dialog වෙබ්සයිට් එකට යන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් මේකදී ඔයාලට බලා ගන්න පුළුවන් dialog 4G home broadband router එක ඔයාලට ගෙදරට ගෙන්න ගන්න පුළුවන් විදිහට ඉන්ටර්ෆේස් එකක් ලැබෙනවා. ඉතින් මෙන්න මේකෙදී ඔයාලට පොඩි ෆෝම් එකක් ෆිල් කරන්න සිද්ධ වෙනවා. ඉතින් මේකදී ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ සම්පූර්ණ තොරතුරු අහනවා. ඒ වගේම තමයි ඔයා මිලදී ගන්න මොන router එකක්ද? ඒ කියන්නේ postpaid router එකක්ද, prepaid router එකක්ද කියලා අහනවා. ඉතින් ඔයාලට කැමති router වර්ගයක් ඔයාලට ඒක සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට මේකදී බලා ගන්න පුළුවන් ඔයාලට අවශ්‍ය data plans වර්ග තියෙනවා. ඉතින් මේවත් ඔයාලට මේ වෙබ්සයිට් එකට ගිහලා බලා ගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි පහසුවෙන් ඔයාලට ඔන්ලයින් හරහා ඔයාගේ router එක ගෙදරටම ගෙන්න ගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් ඔයාත් prepaid router එකක් මිලදී ගන්න ඉන්න කෙනෙක් නම් ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එකට my dialog app එක දාගන්න. ඉතින් මේ විදිහට my dialog app එක දාගත්තොත් එහෙම ඔයාලට පුළුවන් ඔයාගේ බජට් එකට ගැලපෙන විදිහට ඔයාලට අවශ්‍ය data plan සක්‍රිය කරගන්න. ඉතින් මේකදී ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ අත්‍යවශ්‍යතාවයන් වලට ගැලපෙන විදිහට data plans තියෙනවා. ඉතින් මෙන්න මේවා ඔයාලට activate කරගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් මේවා activate කරගද්දී ඔයාලට පුළුවන් ඔයාගේ Visa debit credit card භාවිත කරලා මේවට ගෙවීම් කටයුතු කරන්න. එහෙම නැත්නම් ඔයාලට easy cash ඒ වගේම Star point මෙන්න මේ විදිහේ දේවල් භාවිත කරලා උනත් ඔයාලට මේවා ගෙවීම් කටයුතු කරගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් ඔයාලා dialog router එකක් මිලදී ගන්න ඉන්න කෙනෙක් නම් ඔයාත් අනිවාර්යයෙන්ම මේ දවස් කීපය ඇතුළත මිලදී ගන්න උත්සාහ කරන්න. මොකද මම ඉස්සරලා කිව්වා වගේ ඔයාලට 3900 router එක රුපියල් 2990කට මිලදී ගන්න හැකියාවක් ලැබෙනවා. ඒ වගේම තමයි 2990කට තිබ්බ router එක 1990කට ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයාලට router එකක් මිලදී ගන්න ඉන්න කෙනෙක් නම් මම හිතන්නේ අද වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් වෙන්න ඇති. ඉතින් වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම like කරන්න. තාමත් YouTube channel එක subscribe කරලා නැත්නම් පහතින් ඩොට් subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ notification bell icon එක click කරොත් තමයි මේ අලුත් වීඩියෝස් ඔයා ගාවටම ගන්න හැකියාවක් ලැබෙන්නේ. ඉතින් ගොඩක් ස්තුතියි වීඩියෝ එකත් එක්ක එකතු වුණාට අපි තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු.